Hi, welcome to Chanketh travel. ඉතින් අද ඔයාලට ගේන මම මගේ China tour එකේ හතරවෙනි vlog එකේ. ඉතින් අපි ඉන්නේ Splendid China theme park එකේ. දැන් මම ඔයාලව එක්කගෙන යන්නේ ලස්සන පුදුම හිතෙන් තැනක. ඉතින් පොන්චි කාලේ ඔයගොල්ලන්ට මතක ඇති වීදුරු කෑල් තුනක් එකට තියලා රබර් බෑන්ඩ් වලින් බැදලා කළු කොලාවරණයක් දාලා ඇතුළට සීක්වන්ස් දාලා මේ හදපු ඩිසයින් එකක්. ඉතින් ඒ ඩිසයින් එක බිල්ඩින් එකකට අරගෙන තමයි මේ විදිහට මේක හදලා තියෙන්නේ. ඉතින් මේ බිල්ඩින් එකට ඇතුල් වුණාම පොන්චි කාලේ හාවාඩ කැරක්ටරේ හොයාගන්න පාර ඇඳා වගේ. ඉතින් ඒක හරිම ලස්සනයි. ඉතින් හැබැයි කීලෝ සැරේ මගේ ඔළුව වැදුන වීදුරු බිත්ති වල. ඉතින් ඒක නම් මාර කන්සෙප්ට් එකක්. මේ ඉලුමිනේෂන් වගේ රූම් එකක්. ඒ කියන්නේ අපි කොහොම හරි පාර හොයාගෙන යන්න ඕනේ. හිතා ගන්න බෑ කොහෙට යන්නද කියලා. මෙතන මෙතනින් යන්න පුළුවන්. හරි නිකන් මිර එකක් තියෙනවා නේද? ඉතින් මේ හැමතැනම වහලට යනකම් දිග වීදුරු බිත්ති වලින් එක එක හැඩයට සවි කරලා තියෙන්නේ. ඉතින් මේ පේන හැමදේම ලයිට් සහ ලස්සන ඕනමන්ට්ස් තමයි තියෙන්නේ. එක එක හැඩේ බල්බ් වගේම ඒවා අපේ ඇඟෙත් වදිනවා. ඉතින් ඒ අතරින් තමයි යන්න තියෙන්නේ. කොහෙට යන්නද කියලා හිතාගෙන ඉන්නේ. Jangan kayak gini. මේ තියෙන වීදුරු කාමරයක් පොළවේ ට්‍රාන්ස්පරන්ට් ග්ලාස් වගේ හයි කරලා නියොන් ලයිට්ස් හයි කරලා තියෙනවා. ඉතින් එතකොට මෙහෙම තමයි පේන්නේ. ඉතින් ඇත්තටම පොඩි ළමයෙක්ට තනියම આવොත් මේක ඇතුලේ අතරමං වෙනවා. මොකද එක්සිට් එක හොයාගන්න අපිටත් ගොඩක් වෙලාවක් ගියා. ඉතින් එහි ඇසේ යන තැන පේන්නෙත් නෑ හරියට. ඉතින් ඒක නම් ලැබපු ගොඩක්ම ලොකු හොඳම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් මල්ලිට පිස්සු හැදිලා වගේ හැමතැනම තනියෙන් යන්න හදනවා. මොකද අපි හැමෝම පුදුම විදියට ආස වුණ තැනක් ඒක. ඉතින් තවත් මේ වගේ vlog එකක් එනකම් බලාගෙන ඉන්න. channel එක subscribe කරන්න, යාළුවන්ට බලන්න, share කරන්න.